ආයුබෝවන් කියලා අදත් අපි ඔබව පිළිගන්නවා GAMI TV YouTube නාලිකාවට. ඉතින් අද දවසේත් සුපුරුදු පරිදි ඔන්න අපි ඔබගේ දෙවෙනි පාඩම අරගෙන අවිල්ලා තිබෙනවා. ඉතින් මේ GAMI TV YouTube නාලිකාව ඔස්සේ හැම සතේකම ඔබ වෙත ගෙනෙන ඉංග්‍රීසි පාඩම DMK English. ඉතින් මේ පාඩම් මාලාව ඔබට දිගින් දිගටම නරඹන්නට නම් අපි ඔබට ආරාධනා කරනවා අපේ GAMI TV YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. එවිට අපේ සියලුම පාඩම් ඔබට නරඹන්නට නැත්නම් දැක බලා ගන්නට අවස්ථාව සැලසෙනවා. ඉතින් අද දවසේ අපි අරගෙන ආවේ දෙවෙනි පාඩම. ගිය සතියේ අපි සාකච්ඡා කළා මේ පාඩමේ පළමු අදියර. අපි ඔබ දැන් දන්නවා අපි කතා කරමින් ඉන්නේ ඉගෙන ගනිමින් ඉන්නේ මේ ඉන්නවා තියනවා කියන අදහස ඉංග්‍රීසියේදී ප්‍රකාශ කරන්නේ කොහොමද කියන එක පිළිබඳව. ගිය පාඩමේදී මා ඔබට කියලා දුන්නා මේ ඉන්නවා තියනවා කියන අදහස අවබෝධයක් තිබෙන දෙයක් පිළිබඳව හෝ අවබෝධයක් තිබෙන අපි දන්න පුද්ගලයෙක් පිළිබඳව යම් තැනක ඉන්නවා තියනවා කියලා කියන්නේ කොහොමද කියලා ප්‍රකාශ කරන ආකාරය මා ගිය සතියේ ඔයාලට කියලා දුන්නා. ඉතින් අද මම බලාපොරොත්තු වෙන්නේ ඔයාලට කියලා දෙන්න විශේෂයෙන්ම මේ අපිට අවබෝධයක් නැති අපි හරියටම නොදන්න පුද්ගලයෙක් එහෙමත් නැත්නම් දෙයක් ගැන තියෙනවා ඉන්නවා කියලා ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා. ඉතින් විශේෂයෙන් ඔබට මතක් කරන්නට ඕන මේ අධ්‍යයන පොදු සාහිත්‍ය පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ පෙනී සිටින දරුවන්ට මේ පාඩම ඉතාමත්ම වැදගත්. ප්‍රශ්න පත්‍රයේ පින්තූරයක් දීලා ඒ පින්තූරේ විස්තර කරන්න අවස්ථාවක් තියෙන එක ප්‍රශ්නයක් ලැබෙනවා. අන්න ඒ ප්‍රශ්නයට පිළිතුරු ලිවීමේදී අද අපි මේ ඉගෙන ගන්න පාඩම ඉතාමත්ම වැදගත් වෙනවා. ඉතින් අපිට අවබෝධයක් නැති පුද්ගලයෙක් එහෙමත් නැත්නම් දෙයක් යම් තැනක ඉන්නවා තියනවා කියලා කියද්දී. ඒ කියන්නේ ඔබ දන්නවා පුද්ගලයෙක් නම් අපි ඉන්නවා කියලා කියනවා දෙයක් නම් අපි තියනවා කියලා කියනවා. ඉතින් ඒ අවස්ථාව ඉංග්‍රීසියේදී ප්‍රකාශ කරද්දී අපි උදව් කරගන්න වචන දෙක මොකක්ද කියලා අපි ඉස්සෙල්ලාම බලමු. මේ වචන දෙක තමයි there is අනිත් එක there are. there is there are. මේ වචන දෙක භාවිතා කරමින් ඔබට දකින්න ලැබෙනවා තිරයේ මේ සටහනක්. මම ඒ සටහනේදී ඔබට පෙන්නලා තියෙනවා කොයි විදිහටද මේ වචන දෙක භාවිතා කරන්න කියලා. ඉන්නවා තියනවා කියන අදහස ඒක වචන රූපේදී අපි භාවිතා කරන්නේ there is කියලා. ඒක වචන රූපේදී අපි භාවිතා කරන්නේ there is කියලා. බහු වචන රූපේදී අපි මේ ඉන්නවා තියනවා කියලා කියන්නේ there are කියන යුගලය වචන යුගලය භාවිතා කරනවා. එතකොට ඔබ දන්නවා අපි ගිය සතියේත් කතා කළා මේ උපකාරක ක්‍රියාපදේ නැත්නම් මේ අදහස ප්‍රකාශ කරන්න අපිට වැකී එකතු වෙන ප්‍රධාන ක්‍රියාපදය is එහෙම නැත්නම් are. මේ is එක මුලට දෙයා කියලා අපි වචනයක් යොදාගෙන ඉන් අදහස් කරගෙන ඒ වචනය තුලින් ඒ වචන දෙක එකතුව තුලින් තමයි ඉන්නවා තියනවා කියන අදහස අපි ප්‍රකාශ කරන්නේ. ඉතින් මේක භාවිතයේදී කොහොමද කියලා නැත්නම් අපි පද ගැලපුම් සටහනක් නැත්නම් පද යෙදුම් සටහනකින් අපිට හදා ගන්න පුළුවන් කොයි විදිහටද අපි වගන්තියක් නිර්මාණය කරගන්නේ. ඒකනේ අපිට වැදගත් වෙන්නේ. අපේ හිතට එන අදහස අපිට ප්‍රකාශ කරන්න නම් අපි මේ වචන එකතු කරන විදිය දැනගන්නට ඕන. අපි සාමාන්‍යයෙන් ප්‍රකාශ කරනවා මිනිහෙක් ඉන්නවා ගේට්ටුව ළඟ, පූසෙක් ඉන්නවා වහලේ උඩ, බල්ලෙක් ඉන්නවා ඇඳ යට. මේ වගේ අදහසක් ප්‍රකාශ කරද්දී අපිට හරියට අවබෝධයක් නැහැ. දැන් මිනිහෙක් ඉන්නවා ගේට්ටුව ළඟ කියලා කිව්වම ඒ මිනිහා පිළිබඳ අපිට නිශ්චිත අවබෝධයක් නැහැ. අපි හරියට දන්නේ නැහැ. අපි හරියට දන්නවනම් අපි කියනවා රම්බණ්ඩ මාමා ගේට්ටුව ළඟ ඉන්නවා කියලා. සරත් අයියා ගේට්ටුව ළඟ ඉන්නවා කියලා අපි කියනවා. ඉන්න පුද්ගලයා පිළිබඳ අපිට අවබෝධයක් තියෙනවා නම් ඔහු නමින් ඔහුගේ නම පාවිච්චි කරලා අපි කියනවා ඒ පුද්ගලයා ගැන. නමුත් අවබෝධයක් නැහැ. මිනිහෙක් ඉන්න බව විතරක් අපි දන්නවා. ඒ නිසා අපි කිව්වා මිනිහෙක් ඉන්නවා ගේට්ටුව ළඟ කියලා. ඒ වගේම අපිට කියන්න පුළුවන් බල්ලෙක් ඉන්නවා ඇඳ යට. දැන් අපි දන්නවනම් කියනවා අපේ බල්ලා ඇඳ යට කියලා. නමුත් මෙතනදී ප්‍රකාශ වෙන්නේ බල්ලෙක් ඉන්නවා ඇඳ යට. අපිට අවබෝධයක් නැහැ. අපි හරියට දන්නේ නැහැ. හදිස්සියකට රිංගලා ඇඳ යටට ගිහිල්ලා ඉන්නවා. අන්න ඒ වගේ අවස්ථාවකදී අපි මේ වගන්තිය ප්‍රකාශ කරන හැටි කොහොමද කියලා තමයි අපි මේ ඉගෙන ගන්න යන්නේ. ඒ වගේම අපිට පුළුවන් දෙයක් පිළිබඳව දැන් පාර්ශලයක් තියෙනවා. අපි හිතමු පුටුව උඩ පාර්ශලයක් තියලා තියෙනවා. එකපාරට අපි කොහේ හරි ගිහිල්ලා එනකොට ඒක දැක්කම අපි කියනවා පාර්ශලයක් තියෙනවා පුටුව උඩ. ඉතින් අපිට හරියට දන්නේ නැහැ පාර්ශලයේ මොකක්ද කවුද ගෙනාවේ විස්තරයක් දන්නේ. මෙන්න මේ වගේ අවස්ථාවක් තමයි අපි මේ there is there are කියන වචන යුගල පාවිච්චි කරලා අපි වගන්තියකට නිර්මාණය කරගන්න. ඉතින් ඒ නිසා මම ඔන්න ඔයාට අද දීලා තියෙනවා පළවෙනි සටහනෙන් නැත්නම් පළවෙනි පද යෙදුම් සටහනෙන්
ගැලපුම් සටහනින් ඒ ස්ට්‍රක්චර් එක එතකොට වචන කොහොමද එකින් එක අපි යොදාගන්නේ කියලා. බලන්න මුලටම ඒක වචන නාමපද සමග අපි යොදා ගන්නවා there is කියලා. ඊට පස්සේ එහෙම නැත්නම් an කියන වචන දෙක මන් දීලා තියෙනවා. කියලා කියන්නේ ඊළඟට යොදන නාමපදයේ පළමු අකුර ස්වරයක් වුණොත් අපිට දාන්න බෑ. අන්න ඒ වගේ වෙලාවට අපිට an යොදන්න වෙනවා. ඒ නිසා මම මේ දෙක පෙන්නලා තියෙනවා. ඊට පස්සේ අපි පෙන්නලා තියෙනවා place එක. ඒ පුද්ගලයා හෝ දෙය තියෙන තැන අපි කියන්නට ඕන. බහුවචන රූපයේ ඊළඟට මම පෙන්නලා තියෙනවා. බහුවචන රූපයේදී there තමා මුලටම අපි යොදාගන්නේ. අනතුරුව බහුවචන රූපී නාමපදය ඊළඟට ස්ථානය අපි යොදාගෙන තියෙනවා. ඒ නිසා ඔබ අනිවාර්යයෙන්ම මේ සටහන හොඳට මතක තියාගන්නට ඕනේ. එහෙම සටහන මතක තියාගත්තොත් තමයි අපිට පුළුවන් වෙන්නේ නිවැරදි වගන්තියක් ගොඩනගා ගන්න. ඒ නිසා මම උදාහරණ කීපයක් ඔයාලට හොඳට තේරුම් ගන්න මම ඉදිරිපත් කරන්නම්. මම රූප සටහන් පෙළක් ඔබට ඉදිරිපත් කරලා තියෙනවා. රූප සටහනත් එක්කම සිංහල වගන්තියක් තියෙනවා. අනේ ටික ඉතාම හොඳින් ඔබ අවධානයට ගන්නට ඕන. බලන්න පළවෙනි රූප සටහනේ මම පෙන්නලා තියෙන්නේ ගහක් තියෙනවා. ඒ යට ගස් හේවනේ මිනිහෙක් ඉන්න බව පෙන්නනවා රූප සටහන. එතකොට වගන්තිය කියලා තියෙන්නේ ගහ යට මිනිහෙක් ඉන්නවා කියලා. ගහ යට මිනිහෙක් ඉන්නවා කියලා. ඔක අනිත් පැත්තට කියන්න පුළුවන් මිනිහෙක් ඉන්නවා ගහ යට කියලා. ඊළඟට දෙවෙනි සටහන බලන්න පෙට්ටියක් තියෙනවා. පෙට්ටිය ළඟම බෝලයක් තියෙනවා. ඉතින් අපිට කියන්න පුළුවන් බෝලයක් තියෙනවා පෙට්ටිය ළඟ. තුන්වෙනි රූප සටහනේ මම පෙන්නලා තියෙන්නේ ගහක් තියෙනවා. ගහ උඩ කුරුල්ලෙක් ඉන්නවා. ඉතින් අපි සිංහල වගන්තිය නිර්මාණය කරගෙන තියෙන්නේ කුරුල්ලෙක් ඉන්නවා ගහ උඩ. ඊළඟ රූප සටහනේදී මම ඔබට පෙන්නලා දීලා තියෙනවා. ඒ රූප සටහනේ මම පෙන්නලා තියෙන්නේ මේසයක් තියෙනවා. මේසයේ උඩ පොතක් තියෙනවා. දැන් බලන්නකො පොත කාගේද කියලා අපිට අවබෝධයක් නැහැ. නමුත් පොතක් තියෙන බව පේනවා මේසයේ උඩ. ඉතින් අපි කියනවා මේසයේ උඩ පොතක් තියෙනවා. පුටුව යට පූසෙක් ඉන්නවා. එතකොට රූප සටහනේ මම පෙන්නලා තියෙනවා. ඒ වගේම මල් වාස්කයක් තියෙනවා. මේ මල් වාස්කේ මල් 4ක් තියෙනවා. ඉතින් මෙන්න මේ රූප සටහන ආශ්‍රය කරගෙන අපිට අදහසක් ඉදිරිපත් කරන්න පුළුවන්. අපි එදිනෙදා ගෙදර දොරේදී මෙවැනි දකින්න දෙයක් ගැන තමයි මේ වගන්ති රටාවෙන් අදහසක් ප්‍රකාශ කරන්නේ. ඉතින් ඊළඟ එකේ පෙන්නලා තියෙනවා මම පෙට්ටියක් තියෙනවා. පෙට්ටිය ඇතුලේ පේනවා ඔබට පුංචියට මීයෝ දෙන්නෙක් ඉන්නවා. පෙට්ටිය ඇතුලේ මීයෝ දෙන්නෙක් ඉන්නවා. ඉතින් අපි එවැනි අවස්ථාවක කොහොමද ඉංග්‍රීසියෙන් මේ ප්‍රකාශ කරන්න කියලා තමයි අපි ඉගෙන ගන්න. දැන් අර ස්ට්‍රක්චර් එක අපි ගන්නට ඕන. ඒ ස්ට්‍රක්චර් එක අපිට හොඳට මතක තියෙනවා නම් ඔයාට කවදාවත් වරදින්නේ නැහැ මෙවැනි අදහසක් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන එක. පළවෙනි අවස්ථාවට අපි යමු. පළවෙනි රූප සටහනේ පෙන්වන්නේ ගහ යට මිනිහෙක් ඉන්නවා කියලා. ගහ යට මිනිහෙක් ඉන්නවා. දැන් අපි දන්නවා ඒක වචන රූපී නාම පදයක් තියෙන්නේ. එහෙමනම් අපිට මේ වගන්තිය ආරම්භ කරන්න වෙන්නේ there is කියලා. there is එක්කෙනෙක් ඉන්න නිසා කියන පදේ අපි පාවිච්චි කරන්න ඕන. ඔබට මෙතනත් මම වැදගත් දෙයක් කියන්නට ඕන. සාමාන්‍යයෙන් අපි නාම පදයක් භාවිතා කරනකොට ඒ නාම පදයේ අගට ප්‍රත්‍යක් යෙදෙනවා. අක් ප්‍රත්‍ය, එක ප්‍රත්‍ය, එක් ප්‍රත්‍ය. ඒ කියන්නේ එකක් බව අඟවන්න එවැනි ප්‍රත්‍ය පදයක් යෙදෙනවා. එතකොට එය ඉංග්‍රීසියේදී භාවිතා වෙන්නේ එක්කෝ එහෙම නැත්නම් an කියන පද දෙකෙන්. මම ඔබට මුලින්ම කිව්වා an අපි යොදාගන්නේ ස්වර අකුරක් මුලට යෙදෙනවා නම් නාම පදේ. හොඳයි. දැන් මේ අවබෝධයත් හිතේ තියාගෙන අපි මේ වගන්ති ටික නැත්නම් මේ රූප රාමුවට අදාළ මේ රූප වලට අදාළ සිංහල වැකියට ඉංග්‍රීසි වගන්තිය නිර්මාණය කරමු. කාල වේලාව මුලින් ගත වෙන නිසා අපි මොකද මේ පාඩම් ඉදිරිපත් කරන්නේ තාම විනාඩි 10ක 15ක කාලයක් ඇතුළත. ඒ නිසා අපි දැන් මේ උදාහරණ කීපය ප්‍රකාශ කරන්න යන්නේ. පළවෙනි උදාහරණේ තියෙන්නේ ගහක් තියෙනවා. ගහ යට මිනිහෙක් ඉන්නවා. එහෙමනම් අපි කියනවා මිනිහෙක් ඉන්නවා ගහ යට. There is a man under the tree. අඹ ගහක් නම් under the mango tree. එතකොට බලන්න මෙතනදී තව වචනයක් අපි කියන්නට ඕනේ. ඒ තමයි සමහරට අපිට මේ වගන්ති සකස් කරද්දී තව උපකාර වෙන පද තියෙනවා. මේ අපි දැක්කා යට. එහෙනම් නිපාත පද අපිට පාවිච්චි කරන්න වෙනවා. මාගේ සතියේත් ඔබට කියලා දුන්නා. අපිට නිපාත ඉදිරියේදී ඉගෙන ගන්න අවස්ථාව අනිවාර්යයෙන් උදා කරගන්න වෙනවා. නැත්නම් ගැටලුවක් එන්නට පුළුවන් නිසා. ඉතින් දෙවෙනි වැකිය බලන්න පෙට්ටිය ළඟ බෝලයක් තියෙනවා. එතකොට අපි කියන්නේ තියෙන දේෙන් පටන් ගන්න. ඉන්න කෙනාගෙන් පටන් ගන්න. ඒක තමයි මේ වගන්ති ක්‍රමයේ පහසුම දේ අපිට මතක තියාගන්න. තියෙන දේ. There is a ball. බෝලයක් තියෙනවා. තියෙන්නේ කොහෙද? පෙට්ටිය ළඟ. There is a ball near the box. Near the box. තුන්වෙනි රූප සටහනේ මා ඔබට පෙන්නලා දීලා තියෙන්නේ මේ ගහක් තියෙනවා. ගහ උඩ කුරුල්ලෙක් ඉන්නවා.
දැන් අපිට ඉංග්‍රීසියට පරිවර්තනය කරගන්න ඕන මේ වගන්තිය. ගහ උඩ කුරුල්ලෙක් ඉන්නවා කියලා කිව්වම අපි ඉංග්‍රීසියට ඒක පරිවර්තනය කරගනිද්දී there is a bird on the tree කියලා තමයි අපි ඒක පරිවර්තනය කරගන්නේ. හතරවෙනි රූප සටහන බලන්න. හතරවෙනි රූප සටහනේ මේසේ උඩ පොතක් තියෙනවා. නැත්නම් අපිට කියන්න පුළුවන් පොතක් තියෙනවා මේසේ උඩ. ඒතර මේ වගන්තිය ඉංග්‍රීසියට පරිවර්තනය කරගත්තාම අපි ලියන්නේ there is a book. There is a book on the table. There is a book on the table. පස්වෙනි රූප සටහනේ අපි පෙන්නලා තියෙන්නේ පුටුවක් තියෙනවා. පුටුව යට පූසෙක් ඉන්නවා. එතකොට පුටුව යට පූසෙක් ඉන්නවා. එතකොට ඉන්න සතාගෙන් අපි පටන් ගන්නවා there is a cat. There is a cat under the chair. Under the chair. මල් වාසිකේ මල් හතරක් තියෙනවා. අන්න බහුවචන රූපය අපිට ගන්න වෙනවා මෙතනදී වගන්තිය නිර්මාණය කරගන්න. ඔයාට ඒ අවබෝධය දැන් තියෙනවා. ඉතින් අපි මල් වලින් පටන් ගන්නවා. There are 4 flowers. There are 4 flowers in the flower vase. In the flower vase. ඊළඟ රූප සටහනේ පෙට්ටිය ඇතුලේ මීයෝ දෙන්නෙක් ඉන්නවා. දැන් දෙන්නෙක් ගැනයි කතා වෙනවා බහුවචන රූපය. අපි අනිවාර්යෙන්ම there are කියලා පටන් ගන්නවා. There are 2 rats. There are 2 rats in the box. In the box. ඉතින් මේ විදිහටයි අපිට මේ වගන්ති ටික සකස් කරගන්න වෙන්නේ අපි දුන්න ස්ට්‍රක්චර් එක අනුව. ඊටාම පහසු ක්‍රමයක්. එදිනෙදා කතා බහේදී එදිනෙදා භාවිතයට මේක ඊටාමත්ම ප්‍රයෝජනවත්. ඔබට ගෙදර දොරේදී මේ ඉංග්‍රීසි පුහුණු වෙන්න කතාව පටන් ගන්න. ඉතින් ඒ නිසා මේ ක්‍රමය ඊටාමත්ම හොඳින් ඔබ මතක තියාගන්නට ඕන. ඊළඟට මම ඔබට මතක් කරන්න ඕන අපි පාඩම අවසන් කරන්නට කලින් අද දවසේ මා කියලා දෙන අවසාන කොටස තමයි මේ වගන්ති ක්‍රමයම අපි කොහොමද නෙගටිව් කරගන්නේ කියලා. නෑ කියලා කියන්නේ නේද? ගේට්ටුව ළඟ මිනිහෙක් නෑ. ඇඳ යට බල්ලෙක් නෑ. මේසේ උඩ පොතක් නෑ. අන්න ඒ විදිහට අපි කොහොමද මේ අදහස නෙගටිව් කරගන්නේ නැත යන අදහසට ගේන්නේ කියලා බලමු. ඉතින් අපිට හරියම පහසු ක්‍රමයක් තියෙන්නේ. මොකද්ද පහසු ක්‍රමය? අපි යොදා ගන්න ප්‍රධාන ක්‍රියාපදය ඔබ දන්නවා. is එහෙම නැත්නම් are. අනේ is හෝ are කියන ස්ථානයට පසුව අපි not කියලා යොදා ගන්නවා. එතකොට is not එහෙම නැත්නම් are not. ව්‍යවහාරයේදී අපිට isn't කියලා පාවිච්චි කරන්නත් පුළුවන්. aren't කියලා පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයා මේ ටික හොඳට මතක තියාගන්න ඕනේ. නැත්නම් කොල කැලලක් අරන් ඔබ ලියා ගන්නට ඕන. එතකොට දැන් අපි බලමු එමනම් මේකේ ස්ට්‍රක්චර් එක කොහොමද කියලා. ස්ට්‍රක්චර් එක දැන් ඔයාලට පැහැදිලි. අපි පටන් ගන්නේ there is කියලා එහෙම නැත්නම් there are කියලා. අවසානයේ not ඊළඟට අපි not කියන එක යොදලා ඉන් අනතුරුව තමයි නාමපදය අපි භාවිතා කරන්නේ. නාමපදය භාවිතා කරන්නේ. ඉන් පස්සේ අපි place එක කියනවා තියෙන දේ හෝ ඉන්න පුද්ගලයා ඉන්න තැන අපි ප්‍රකාශ කරන්න ඕන. දැන් අපි බලමු අර ඉස්සෙල්ලා අපි සාකච්ඡා කරපු වගන්ති ටිකම නැත යන අර්ථයට හරවලා. මොකද්ද අපි කියන්න ඕනේ? අපි කියන්න ඕනේ ගහ යට මිනිහෙක් නැහැ. ගහ යට මිනිහෙක් නැහැ. අපිට දැන් කියන්න පුළුවන් there is not a man under the tree. There is not a man under the tree. දෙවැනි රූප සටහනේ පෙන්වලා තිබුණේ බෝලයක් තියෙනවා පෙට්ටිය ළඟ. දැන් අපි කියන්න ඕනේ පෙට්ටිය ළඟ බෝලයක් නැහැ. පෙට්ටිය ළඟ බෝලයක් නැහැ. There is not a ball near the box. තුන්වෙනි රූප සටහන බලන්න. ගහක් තියෙන කුරුල්ලෙක් ඉන්නවා. මේ ගහේ ඉන්න කුරුල්ලා නැහැ කියලායි අපි කියන්න ඕනේ. කුරුල්ලෙක් නැහැ ගහ උඩ. කුරුල්ලෙක් නැහැ ගහ උඩ. ඒ අනුව there is not a bird on the tree. ඊළඟට පොතක් තියෙනවා මේසේ උඩ. අපි කියනවා පොතක් නැහැ මේසේ උඩ. There is not a book on the table. පුටුව යට පූසෙක් ඉන්නවා. දැන් අපි කියන්න ඕන පුටුව යට පූසෙක් නැහැ කියලා. There is not a cat under the chair. මල් බඳුනේ මල් හතරක් නැහැ. දැන් රූප සටහනේ පෙන්නලා තියනවා කියලා දැන් අපි ඒක නෙගටිව් කරනවා. There are not 4 flowers in the flower vase. පෙට්ටියේ මීයෝ දෙන්නෙක් නැහැ. දැන් අපිට හරි පහසුයි. ඔබ දන්නවා ක්‍රමය. ආවලට පස්සුව not යොදනවා. There are not 2 rats in the box. ඉතින් හරිම පහසු ක්‍රමයක්. ඉතින් මේ ක්‍රමය පුතාලා හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. හොඳට අවධානයට ගන්න ඕන, මතකයට ගන්න ඕන. එතකොට අපිට එවැනි වගන්ති නිර්මාණය කර ගැනීමේ පහසුවක් ඇති වෙනවා. ඉතින් අපි පාඩම අවසන් කරන්නයි සූදානම් වෙන්නේ. ඉතින් පාඩම අවසන් කරන වෙලාවේ මා ඔයාට
ලබන සතිය අපි හමු වෙනකන් කරන්න පුංචි වැඩක් දෙන්න කම කල්පනා කළේ. මම දෙන මේ සිංහල වගන්ති ටික ඔබට තිරේ දකින්න පුළුවන් මේ සිංහල වගන්ති ටික. මේ සියලුම සිංහල වගන්ති ඔබ අපි මේ ඉගෙන ගත්ත ගිය සතියේ ඉගෙන ගත්ත පාඩමත් අද දවසේ මේ කතා කරපු කරුණුත් එකතු කරගෙන ඔබ ඉංග්‍රීසියට පරිවර්තනය කරන්නට ඕන. ලබන සතියේ අපි මුණ ගැසුන ගමන්ම අපි ඒ ඔබ ලියපු පිළිතුරු නිවැරදිද කියලා හොයලා බලමු. මම බලාපොරොත්තු වෙන ඒ සඳහා පිළිතුරු ලබා දෙන්න. එහෙමනම් මේ රටාවේම තව අවස්ථා දෙකක් තියෙනවා. ප්‍රශ්න වගන්ති ක්‍රම දෙකක් අපිට ඉගෙන ගන්න තියෙනවා. අපි ලබන සතියේ මේ ප්‍රශ්න වගන්ති දෙක ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන අද දවසේදී ඔබගෙන් සමුගෙන යන්නටයි සූදානම. සමුගන්නට පෙර මා මතක් කරන්නට ඕන අපේ වැඩසටහන නරඹන්න අද අපිත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මගේ පළවෙනි වැඩසටහන නරඹන්නට ඕන පාඩම බලන්නට ඕන. ඒ පාඩම බලලා තමයි දෙවෙනි පාඩමට එන්න ඕන. ඒ නිසා පෙලින් පෙලට ඔබට අපි ඉදිරිපත් කරන මේ පාඩම් ටික නොකඩවා නරඹන්න නැවතත් මා ඔබට ආරාධනා කරනවා. අපේ GAMI TV YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. එවිට ඔබට මේ පාඩම් නිරතුරුවම ලබා ගන්නට පුළුවන්කම තියෙනවා. එවනම් ලබන සතියේ නැවත අපි හමු වෙන බලාපොරොත්තු වෙන මම ඔබගෙන් සමුගෙන යනවා. මම ඔබේ ඉංග්‍රීසි අධ්‍යාපනයේට අත්වල සපයන කුලතුංග බණ්ඩාර.